හැලෝ, මගේ නම තරිඳු. මම ඉස්සර ඉඳලම දැන් අවුරුදු 3ක් 4ක් තිස්සේ ඉඳලා මට මොන වෛරස් එකක් මොනවා හැදුනත් මං නාවින මෙඩිකල් එකට තමයි එන්නේ. මෙහි ඉන්න ඩොක්ටර්ස්ලා ගොඩාක් කරුණාවන්තයි. ඩොක්ටර් රත්නායක එහෙම හරිම කරුණාවන්තයි. මේ පාර නම් මං ඇඩ්මිට් වුණේ මම අපේ ගෙවල් පල්ලෙහා බයික් එක ගන්න යද්දි කොහොම හරි බයික් එක මගේ කකුල් වලට වැටුණා එතනම. වැටිලා මේ ලොකු ඉන්ජරි එකක් වුණා, ගොඩාක් අමාරු වුණා. ඉන්නම බැරි වුණා. ඊට පස්සේ එදා මං ඇඩ්මිට් වුණා. මට මෙතන ෂුවර් හින්දා මං ඇඩ්මිට් වුණා නාවින්නෙම ඇවිල්ලා. මං එන්නේ වැල්ලවත්ත ඉඳලා. එච්චර දුරක් එන්නේ ඉතින් සර්විස් එක හොඳ හින්දා කොහොම හරි අමාරු වෙලා ඩොක්ටර් ආසිරි කියලා හොඳ සර්ජන් කෙනෙක් මගේ කකුල බලලා ටෙන්ඩන්ස් ඔක්කොම මහලා කකුල ඒ කියන්නේ ඇවිදින්න බැරි වෙච්ච තත්ත්වෙන් කොහොමද ඇවිදින්න පුළුවන් තත්ත්වයටම අරන් දුන්න කකුල. මං ගොඩක් සතුටු වෙනවා ආපු එක ගැන. මේ ඔයාලටත් කියන්නේ මොකක් හරි තිබ්බත් මෙහෙට එන්න කියලා. ගොඩාක් හොඳ හොස්පිටල් එකක්. සර්විස් එකත් හොඳයි. ඩොක්ටර්ස්ලාත් හොඳයි. හැමදේම වෙලාවට කරනවා. අවශ්‍ය දේ ඉක්මනට ගෙනත් දෙනවා. මං ඇත්තටම සතුටු වෙනවා ගොඩක්. Thank you.